ඔයාලා ඔන්ලයින් මගින් සල්ලි උපයන්න හිතනවද? එහෙනම් අද මම ඔයාලට කියන්නේ ලෝකේ පට්ටම ඩිසයින් වෙබ්සයිට් එකක් ගැන ඩිසයින් ක්‍රවුඩ්. ඔයාලටත් මේකෙන් සල්ලි උපයන්න පුළුවන් කොහොමද කියලා බලමු. ඩිසයින් ක්‍රවුඩ් කියන්නේ ක්ලයන්ට්ලාව ඩිසයින් කරුවන් එක්ක කනෙක්ට් කරන ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක්. උදාහරණයක් විදිහට කෙනෙක්ට ලෝගෝ, ෆ්ලයර්, බිස්නස් කාඩ් එකක් ඕනේ නම් ඔහු කොන්ටෙස්ට් එකක් පෝස්ට් කරනවා. එතැන්ට වර්ල්ඩ් වයිඩ් ඩිසයින් කරන අය තමන්ගේ ක්‍රියේෂන් සබ්මිට් කරනවා. ක්ලයන්ට් එකට හොඳම ඩිසයින් එක තෝරලා ඒ ඩිසයිනර්ට මුදල් දෙනවා. අපිට ලංකාවේ ඉන්න අයටත් මේ කොන්ටෙස්ට් වලට ජොයින් වෙන්න පුළුවන්. ඔබට අවශ්‍ය වන්නේ කම්පියුටර් එකක්, ඉන්ටර්නෙට් එකක් සහ ඩිසයින් සොෆ්ට්වෙයාර් එකක්. ඉලස්ට්‍රේටර්, ෆොටෝෂොප් නැත්තම් Canva වැනි ටූල් එකක්. ඩිසයින් ක්‍රවුඩ් වල කොන්ටෙස්ට් වලට ජොයින් වෙලා ඔයාගේ ඩිසයින් සබ්මිට් කරනවා. ටී-ෂර්ට් කම්පනීස්, ව්‍යාපාරිකයන් හැම කෙනෙකුම මේකේ ඩිසයින්ස් ඕඩර් කරනවා. පේයනියර් හරහා ඔයාලට මුදල් ලබා ගන්න පුළුවන්. ඒකත් ලංකාවේ යූස් කරන්න පුළුවන් ලෙජිට් සිස්ටම් එකක්. ඩිසයින් ක්‍රවුඩ් වගේ ප්ලැට්ෆෝම්ස් ඔයාලාගේ හැකියාව මොනිටයිස් කරන්න බෙස්ට් චාන්ස් එකක්. ඔබට මේ වගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝ එක ලයික් කරලා කොමෙන්ට් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට අපි වීඩියෝ ප්ලේලිස්ට් එකක් විදියට ගේන්න බලාපොරොත්තු වෙනවා.